ವಾಯ್ಸ್ ಹರಿಯದ ಹೆಣ್ಣಂತ ತಮಗೆ ವಿಡಿಯೋಕ್ಕೆ ವಾಯ್ಸ್ ಹರಿಯತ್ಲಿಯಾನೆ ಅಂತ ಏನ ಒನ್ ಅದು ನಮಗೆ ನಾವು ಮಾಕಟ್ಟಿಗೆ ಒಂದಮ್ಮ ಮೈಕ್ರೋಫೋನ್ ಮಾಡಿ ಹಾಕ್ ಇದು ಹಿಂಗ್ ಅದು ಬೇಕಾಗ್ತದೆ ಮೊನವಾದ ತಿಂಗಿನ ಸಹ ನೀವು ಮೈಕಿಗೆ ಮುಖಿಯಲ್ಲ ತವ ತಿಕ್ಕಿ ಬರಲ್ಲ ಅಂತ ಒಕ್ಕಟ ತಲೆ ಮಾಲ ಲಾರಾ ಸ್ಟ್ರೀಮಿಂಗ್ ಚಾನಲ್ಗೆ ಸಬ್ಸ್ಕ್ರೈಬ್ ಕಲ್ಲ ಅಂತ ಸಬ್ಸ್ಕ್ರೈಬ್ ಕಲ್ಲ ಪೇಜ್ಗೆ ಫಾಲೋ ಕಲ್ಲ ಅಂತ ಫಾಲೋ ಕಲ್ಲ ಅಂತ ಅವತ್ತೆ ಕರಾನಿ ಪಾ ಮಾರ್ಕೆಟಿಗೆ ಇದೇನು ಹೋದ್ರು ಮೈಕ್ರೋಫೋನ್ ಅಲ್ಲಿ ಈಗ ನೀ ತಮೈ ಎಲ್ಗಾಟೋ ವ್ಯೂ 3 ಮೈಕಿಗೆ ಇದೀಗ ವಿಬಾಲ ಮೇಕ್ ಆಯ್ತಲೆ ಮೊನವಾದ හරි ඔන්න මේක ඇතුළ ඔන්න පොඩි බොක්ස් එකක් තියෙනවා අපි බලමු මේක ඇතුළ මොනවද තියෙන්නේ කියලා මේ තියෙන්නේ අපේ USB C type cable එක ඉතින් ඔයාලට මේක easy lazy ඔයාලට පුළුවන් microphone එකට plug කරලා ඔයාලගේ laptop එකට plug කරලා play කරන්න ඉතින් පොඩි manual එකක් තම්බ වෙනවා ඔයාලට තවත් මෙතන තියෙන අපේ මයික්‍රෝෆෝන් එක කොහමද වැඩ කරන්නේ කියලා මෙතන තව මැනුවල් එකක් තියෙනවා ඉතින් මයික් එක ගැන කතා කරොත් අපි මේකේ තියෙන ස්ටෑන්ඩ් එක ගැන මුලින්ම කතා කරොත් මේ තියෙන ස්ටෑන්ඩ් එක ටිකක් බරයි හැබැයි අපිට ලේසියෙන්ම ටේබල් එකක් උඩ තියාගන්න පුළුවන් සහ වැටෙන්නේ නැහැ ලේසියෙන්. ඉතින් අනිත් දේ තමයි ඔයාලා දන්නවා ඔයා ගේම් ස්ට්‍රීමර් කෙනෙක් නම් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් ගොඩක් වෙලාවට අපි වීඩියෝ එක රෙකෝඩ් කරද්දී සමහර වෙලාවට අපි අත වැදිලා හැරි සමහර වෙලාවට බඩු තියෙන ඒවා ටේබල් එකකින් වැටෙන්න පුළුවන්. හැබැයි මේ මයික් එක තියෙන ස්ටෑන්ඩ් එකත් එක්ක අපිට ඒ ගැන බය වෙන දෙයක් නැහැ. දෙවෙනි දේ තමයි මම මේකේ USB C type මේ port එක තමයි මම මගේ ලැප් එකේ තියෙන cable එක plug කරලා තියෙන්නේ. ඒක මේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ headset එකත් easily plug කරන්න පුළුවන්. අනිත් දේ තමයි මේ තියෙන mixer එකත් එක්ක ඔයාලට ඔයාලා කැමති විදිහකට voice එක mix කරගන්න පුළුවන්. වගේම මම මේ microphone එකේ දකින සුවිශේෂීම දේ තමයි මේ mute button එක. අපි ඔයාලා දන්නවා normally අපි video streamer කෙනෙක් නම් ලයිව් ස්ට්‍රීම් එකක් කෙනෙක් නම් කන්ටෙන්ට් ක්‍රියේට් කරන නම් ගොඩක් වෙලාවට අපි ගේම් එකක් ප්ලේ කරද්දී සමහර වෙලාවට අපි ගිතරට අම්මලා තාත්තලා ඉන්න පුළුවන් සමහර කට්ටිය ඉන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවට එක පාටම අපිට මියුට් කරගන්න බැරි වෙනවා. හැබැයි මේ මයික් එකේ මම දක්ින විශේෂ දේ තමයි මේ එක සිංගල් ටැප් එකකින් අපිට මේ මයික් එක මියුට් කරගන්න පුළුවන්. ඉතින් ඕවරල් ගත්තාම කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට මට ලයිව් ස්ට්‍රීම් කෙනෙක් විදිහට මම මේ මයික් එක දකින්නේ ගොඩක් හොඳ මයික්‍රෝෆෝන් එකක් විදිහට සහ ඔයාලට මේ ගැන තවත් ප්‍රයිස් එක ගැන දැනගන්න ඕන නම් ඔයාලට GamesStreet අපේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඉතින් ප්‍රයිස් ලිස්ට් එක එතනින් බලා ගන්න පුළුවන්. දුරටත් මම මේකේ ස්පෙસિෆිකේෂන් ගැන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මේ වගේ අලුත් මාලුත් ප්‍රොඩක්ට් රිවියුස් ඔයාලට බලා ගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන ලාරා ස්ට්‍රීමින් YouTube channel එක subscribe කරලා තියාගන්න ඒකම follow කරලා තියාගන්න එක. ඉතින් ඔයාලට ප්‍රොඩක්ට් රිවියු එකක් කරා තවත් සතියක අපි හම්බෙමු. ගිහින් එන්න.